වම තීමාන වේගී පන්දු යවන රයිට් ආර්ම් රවුන්ඩ් විකටාන්තය භාවිතා කර ලෙෆ්ට් ආර්ම් රවුන්ඩ් විකටාන්තය භාවිතා කරමින් එල්ල කරන ලද පන්දුවට සාර්ථක ප්‍රතිඵලදායී පන්දු පහරක් එල්ල කරනු ලැබුවේ. මේ ප්‍රබෝධ මල්ලක් පුවරුව තව තවත් ශක්තිමත් කරනවා. මේ දක්වන අප්‍රීතිකරුවා අපේ ක්‍රීඩා හිතවතුනි, මොහු ක්‍රීඩා පිටියට සම්බන්ධ වූ ස්ථානය පිළිබඳව යලි යලි කල්පනා කරනවා ඇති. TRL Kiriella සංචිතය මැද මේ දක්වන අප්‍රීතිකරුවා ක්‍රීඩා පිටියට සම්බන්ධ වූ ස්ථානයේ සිට ක්‍රීඩා පිටියට සම්බන්ධ වූ සැණින් විශාල පහරවල් වලින් ලකුණු රැස් කර ගැනීම සිදු කරමින් දැන් ලකුණු සංඛ්‍යාව ලකුණු 41 දක්වා රැගෙන ගොස් තිබෙන්නේ. තවත් පන්දු පහක් ඉතිරිව තිබෙනවා මේ තරගයේ. මේ ප්‍රථම අර්ධය අවසන් වන්නට යම් තාක් දුරට සුපර් පැෂන් ක්‍රීඩකයන්ට මේ පන්දු 18 තුළ මේ ලකුණු 41 යන සංඛ්‍යාව තර්ජනයක් වන්නට ඉඩ කඩ තිබෙනවා. අපි ක්‍රීඩා හිතවතුනි, කෙසේ නමුත් ඔවුන්ගේ සංචිතය දෙස බැලූ කල එම ලකුණු සංඛ්‍යාව විශාල ලකුණු පුවරුවක් නොවන්නටත් ඉඩ කඩ තිබෙනවා. කෙසේ නමුත් පෙර පහදීමයි සාර්ථක පන්දු පහරක් එල්ල කරනු ලැබී ෆුල් ලෙන්ත් පන්දුවේ පතිතේ රැඳෙව්වා. කෙසේ නමුත් ක්ෂණික පසුපාදයට ගොස් ෆ්ලික් කිරීමක් සිදු කරමින් ලකුණු 6ක් එකතු කර ගන්නා විට දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 47 දක්වා වැඩි කර කර තිබෙන්නේ. යම් තාක් දුරට උබේසේන ප්‍රථම පන්දුව තුළ සහ දෙවන පන්දුව තුළ ඔහුට දරාගත නොහැකි ආකාරයේ පන්දු පහරවල් දෙකක් එල්ල කළා. මේ දකුණ සාර්ථක පිතිකරුවා සරන් ප්‍රික්‍රාල හිතුතුනේ ඔහුගේ පිත්තෙන් සිය කණ්ඩායම වෙනුවෙන් ලකුණු 25ක් එකතු කර කර තිබෙනවා. මේ වන විට මේ දකුණ පිතිකරුවා ක්ෂණික ඉදිරි පාදයේ පසු පාදයේ විශාල පහරවල් වලට තමාගේ ශරීරය තරමක් තරබාරු ශරීරයක් තිබුණා ක්ෂණිකව හරවා ගන්න ආකාරයක් දක්නට තිබෙනවා. මේ දකුණ පිතිකරුවා පිග්‍රාල හිතුවේ සූදානම් මීළඟ පන්දුවට මුහුණ දීම සඳහා වෙසේන සූදානම් වන්නේ මීළඟ පන්දුව යොමු කිරීම සඳහා පෙර පරිදිමයි ඔන් ඩ්‍රයිව් පහරක් ලකුණු හයක් එකතු කරගන්නේ. ඒ අනුව දැන් මුල ලකුණු සංඛ්‍යාව එම ලකුණු හය සමග ලකුණු 53 දක්වා වැඩි කරගෙන තිබෙන්නේ. පි ක්‍රීඩා හිතුවේ ලකුණු.